සුබ දවසක් වේවා. අදත් සීරෝපෙන් නැවත ඔයගොල්ලොත් එක්ක එකතු වෙනවා. අද නම් අර සුපුරුදු වාක්‍ය ටික කියන්න බෑ. වේදනාවේ ශූන්‍යාන්තය සොයාගෙන යන මුර සංචාරයක් යෙදෙනවා කියලා අද කියන්න බෑ. මොකද අද පොඩ්ඩක් වේදනාකාරී දෙයක් බලන්න ඔයගොල්ලන්ට පෙන්වන්න තමයි යන්නේ. අපි අත්‍තරම යනවා කණ්ඩලමේ. සමහරක් අය දන්නවා ඇති කණ්ඩලමේ මේ දවස්වල වෙඩි වැදිච්ච අලියෙක් වැටිලා ඉන්නවා. ඒ අලියව බලන්න තමයි මේ යන්නේ. බලන්න යනවා කියලා කියන්නේ ඕගොල්ලන්ට දෙයක් කියන්න ඒ වගේ වැඩ කරන කට්ටියට පොඩ්ඩක් දැනෙන්න කවදා හරි කොහොම හරි දකින්නේ සමහරක් විට ඒ දේ පෙන්නලා මේ සදා විඳින දුක පෙන්වන්න තමයි අද යන්නේ. ඇත්තටම මේ ගොඩක් මේ දවස්වල ලංකාවේ අලියත්තු ඝාතනය වෙනවා මැරෙනවා එක දිගින් දිගටම ඒ සත්තුණු හදන්න ගන්න තමයි අපි මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ. දැන් අපි මේ ඉන්නේ නාලන්ද ප්‍රදේශයේ පාස් කරලා කණ්ඩලම් පැත්තට යන ගමන් තව ටික දුරක් තියෙනවා යන්න. අද මම තනියෙන් නෙවෙයි යන්නේ. මගේ යාළුවා ඉන්නවා සස්සිදු. සස්සිදු තමයි ඔය මට වීඩියෝ කරන්න උදව් කරේ. එහෙනම් අපි අද අර සුපුරුදු වචන ටික කියන්න බෑ. hina වුණාට ඇත්තටම අපි ගිහිල්ලා බලමු. ඒ සතා විඳින ඇත්තටම මාර දුකක් විඳින්නේ. අපි ගිහින් බලමු එහෙනම් යන ගමන් හම්බෙන්න. එතකොට නතර වෙනවා. පහුවෙනවත් එක්කම දකුණු අත පැත්තට පාරක් තියෙනවා. ඒ පාරේ යන්න ඕනේ. අපි ඉස්සරහට යනවා දැන්. තව කොහොමත් විනාඩි 40ක් පැයකට ආසන්න කාලයක් යයි මේ අපිට අදාළ ස්ථානයට යන්න. අපි ඉන්නා හරි යන ගමන් හරි නැවත හම්බෙන්න. අපි දැන් දඹුල්ලට ආසන්න වෙමින් ඉන්නේ. අපි දඹුල්ලට ගිහිල්ලා දවල්ට සෑමට මොනවා හරි අරගෙන ඊට පස්සේ අපි කණ්ඩලම බලා යනවා. අපි යන ගමන් හම්බ වෙන්නම්. දඹුල්ල රජමහා විහාරය ගාමින් දකුණු අත පැත්තට තියෙන පාරේ, ඒ කියන්නේ බකමූණ කණ්ඩලම පාරේ ඇවිල්ලා සාමාන්‍යයෙන් කණ්ඩලමේ නානකොට වලට යන පාර ළඟට ඇවිල්ලා ඒ නානකොට වලට යන පාරේ නැතුව අනිත් පාරේ, ඒ කියන්නේ දැන් ඇවිල්ලා ඉන්නේ මේ කණ්ඩලම හෝටලේට යන පැත්තට යන පාරේ. තමයි අපි ඉන්නේ කණ්ඩලම හෝටලේ පාරේට ගිහිල්ලා තමයි මේ යන්න තියෙන්නේ අලියා වැටලා ඉන්න රව් පිටියට. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා. අපි දැන් මේ කණ්ඩලම හෝටලේට යන පාරේ යමින් ඉන්නේ. ඇතුල් වෙනකොට බෝඩ් එකක් ගහලා තිබ්බා එලිෆන්ට් ක්‍රොසින් කියලා. ඒ කියන්නේ අලි ගැවසෙන ප්‍රදේශයක් විදිහේ ඒකින්දනේ අලියෙක් දෙවි කියලා තියෙන්නේ. අපි බලමු ඒ ගැන කතා එතෙන් ගිහිල්ලාම කතා කරමු. දැනට අපි පාර නම් ලස්සනයි. ඒ පාර දිගේ ඉදිරියට ඇදෙනවා. ඉතින් බලමු. අපි අර කණ්ඩලම හෝටලේට යන පාරේ ඇවිල්ලා දැන් මේ අතුරු පාරක් හම්බුණා. ඒ අතුරු පාර දිගේ යන ගමන් ඉන්නේ. මේක කෙලින්ම ගිහිල්ලා අලියා වැටිලා ඉන්න රව් පිටියට වැටෙන්නේ. අපි බලමු ගිහිල්ලා මෙතන හරි තැනද කියලා. රව් පිටියට නම් තමයි වැටෙන්නේ. බලමු. ආ පේන අර දුර ඈත කට්ටයක් තෝම ගහලා කට්ටි ඉන්නවා පේනවා. අපි ගිහින් බලමු. අපි හරි දැන් ඇවිල්ලා තියෙනවා. සුන්දර
සුන්දර වටපිටාවක්. ඉතින් මේවා සත්තුන්ගේ රාජධානි තමයි, සත්තුන්ගේයි පරිසරය. අපේ මිනිස්සු ඒ සත්තුන්ගේ නිදහස ගැවසෙන්න දෙන්නයි. බලන්න මේ පරිසරය කොච්චර ලස්සනයිද කියලා. අනිතරම අලියා නිරෝගීව මේ පරිසරයේ හැසිරුණා නම් කොච්චර සුන්දරයි. මේ අලි වතුර තියෙනවා මේ තැනට ඇවිල්ලා ඉන්නේ. බලන්න මේ පරිසරය ලස්සන. මේ ලොකු වැව් පිටියක් තියෙන. මම හිතන්නේ මේ කාලේ වතුර සාමාන්‍ය අඩු ඇති. අර මඩ වගේ පේනවා. මේ එතකොට ඒ වතුර බැහැලා ගිහිල්ලා බලන්න වටේම කඳු පන්තියක් තියෙන්නේ. මැද වැව් පිටිය තියෙනවා. කට්ටිය මේ හට්ටයක් වගේ ගහගෙනත් ඉන්නවා. මේ එතකොට මෙතන කට්ටිය නතර වෙලා අලියට ප්‍රතිකාර නැත්තම් පහසුකම් සපයනවා වගේ පේනවා. අපි බලමු එතෙන්ට කායින් හරි අහලා එතෙන්ට ගිහිල්ලා අලියා ගැන විස්තරයක් දාන්න.
විඳින දුක. මේ කැකිරි ගෙඩියක් දීලා තියෙනවා. ඒ කැකිරි ගෙඩිය හපා ගන්නවත් ඒ සතාට ශක්තිය නැහැ. වෙනවද කෙදිරි ගන්නවා එනවා. ඒ කියන්නේ මේ වේදනාව හින්දා කෙදිරි ගන්නවා එනවා. බලන්නකො මේ මඩ ගොඩේ වැටිලා කටේ මඩ ඉරිලා. ඒ අනිත් පැත්තේ ඇහැ මඩට එබිලා තියෙන්නේ. කන මඩට එබිලා තියෙන්නේ. බලන්න මේ හරි අමාරුයි. ඉතින් එහා පැත්තේ දැනටමත් සමහර කියලා බොහෝ දුරට තුවාල දාලා ඇති. මිනිස්සුන්ගේ නොමිනිස්කම් හින්දා වෙන වැඩ. මේ වගේ සත්තු බොහෝ ප්‍රමාණයක් ලංකාව තුළ පුදුමිනවා. මේ සමහර කෙනෙක් මැරිලාම යනවා. ඔයගොල්ලෝ අලියාගේ රූපනාම දකින්න ඇති. පේනවා දෙක මිනිස්සෙක්ගේ එක නරක වැඩක් හින්දා ඒ සතා විඳින දුක. මට දැනෙච්ච දේවල් ටිකක් මම කියන්නම්. ඒ සතා දැන් සතියක් විතර වෙනකොට මේ එක දිගට මඩේ ඉන්නේ. ශරීරයේ එක පැත්තක් යට කරගෙන ඉන්නේ. එතකොට මේ පැත්තේ කන තියෙන්නේ මඩේ. මේ පැත්තේ ඇහැ තියෙන්නේ මඩේ. ඔයගොල්ලෝ රූපනාම වල දකින්න ඇති. කටේ මඩ ඉල්ලලා තියෙන්නේ. හොඬ වැලේ කියන නහයේ මඩ තියෙන. සාමාන්‍ය අලියෙක් එහෙම මඩ පාවිච්චි කරන ඒ වුණාට එක දිගටම මඩේ ඉන්න උණුත් අපිට ඒ කියන්නේ සහකම්පණේ නැති මිනිස්සු අපිට මෙහෙම දෙයක් වුණා නම් කියලා හිතන්න බැරි ඒ තරම්වත් හිත සංවේදී නැති මිනිස්සු හින්දා තමයි මේ සතුන් මෙහෙම වෙලා තියෙන්නේ. ඇත්තටම මේක ලොකු ප්‍රශ්නයක්. ඒ කියන්නේ අලියතුන්ට මේ වෙන දිගින් දිනන කෙනෙහිලිකම් ටික. ඒ කියන්නේ සත්තුන්ගේ වාස භූමි මිනිස්සු අත්පත් කරගෙන හේන් ගොවිතැන් කරනවා. එතකොට සමහරක් වෙලාවට මහා පරිමාණ වගාවන් කරනවා ලොකු ව්‍යාපාරිකයෝ ඇවිල්ලා. කියන්නේ ඒගොල්ලෝගේ ගම් මෙහෙ නෙවෙයි. ඒගොල්ලෝ ඉඩම් අරගෙන කරන්ට් රටවල් වටේට ගහලා අගල් කපලා අක්කර ගණන් අලි හිටපු කැල සමහරක් වෙලාවට මේ වගා කරන. ඒ කියන්නේ අලි ඉඳලා අයිතිය තිබිලා තියෙන සමහරක් වෙලාවට මේක කියන්නේ පන්සල් වල සමහරක් වෙලාවට. මේ පන්සල් වල කැලෑවල ඉඳලා තියෙන අලි. දැන් ඒවා සමහරක් වෙලාවට බදු දීලා ඒ වගේ වගා කටයුතු කරනවා. එතකොට අලින් ඉන්නේ නැතිකොට අලි ගම් වදිනවා. සැතැම් වෙලාවට වැව් පිටිවල පවා ආක්‍රමණය කරලා වගාවන් හේන් වගාවන් කරනවා. එතකොට අලි කලින් හිටපු ප්‍රදේශ තිබ්බ පොඩි කැලෑ ටිකක් නැති වෙලා ඒගොල්ලෝ ඉතින් මේ ඒ තැන් වලට යනකොට වගාවලට සමහරකට හානි වෙනකොට වෙඩි තියනවා. එතකොට කාගේද ඇත්තටම වැරද්ද? මේ සතුන්ට ඇත්තටම හඩක් නැහැ. මමත් මේ තැනට ඇවිල්ලා මෙහෙම කතා කරන්න හිතුවේ මේක එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි බලයි. ඒ කෙනෙක් හරි තමන්ගේ දරුවෙක්ට හරි නැත්නම් ඒ දරුවෝ දකින්නකොට දරුවෝ ලොකු වෙන දරුවෝ හරි මේ සතුන්ට ආදරය කරන්න ඉගෙන ගන්න. මට ඕනේ ඒ පණිවිඩය ඔයගොල්ලන්ට දෙන්න. අපි තව කතා ඉස්සරහට කතා කරමු.
ගෙනල්ලා දෙනවා. ඒ උනාට එයාලියා කෑම කන්නේ නැහැ. ඔයගොල්ලෝ වීඩියෝ එකේ දකින්න ඇති මේ වේදනාවට එයාලියා මේ අර සුසුම්ලනවා වගේ කෙත්‍රි ගන්නවා. බිබිනවා. එතකොට කෑම දුන්නට පොඩි දැම්පේ මට වුණා කිසිම ගෙඩියක් දුන්නා කෑවා කියලා මං ඉන්නකොට කැකිරි. දුන්නා කැකිරි ගෙඩියක් කෑවා. ගොයන් ටිකක් කෑවා. මේ මෙතන අට්ටාලයක් ගහගෙන කට්ටිය ඉන්නවා අද රැටත් ඉන්නවා කියලා කියනවා මට. එතකොට ඒ වුණාට අපිට අතීත තොරතුරු බැලුවොත් එහෙම අලියෙක් කොහොම හරහා වැටුනහම ඒ අලියා ගොඩ ගන්න පුළුවන් අවස්ථා බොහෝ කලාතුරකින් තමයි සිද්ධ වෙන්නේ. ඒකින්ද අලියෙක් තුවාල වුණාම ගොඩ ගන්න අවධානය යොමු කරන්න ඕනි වගේම අලි මේ තත්ත්වයට වැටෙන්නේ නැති වෙන්න පියවර ගන්නවා නම් පුළුවන් තරම් ඉක්මනට ඒක ලොකු දෙයක්. මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා පොඩි හරි හඬක් නගන්න මේ සත්තු වෙනුවෙන් අහිංසක සත්තු වෙනුවෙන් පුළුවන් දෙයක් කරන්න අඩුම Facebook එකේ පෝස්ට් එකක් හරි ෂෙයා කරන්න නැත්නම් මේ පොඩි කමෙන්ට් එකක් හරි දාන්න මේ සත්තු වෙනුවෙන් කතා කරන්න. එතකොට අපිට බලපෑමක් කරන්න පුළුවන්. සමහරක් වෙලාවට පාතිය ඇතා දැන් ගිය මාසේ නැති වුණා. ඒත් මේ වගේම දුක් විඳලා තුවාල වෙලා ගොඩක් කරදර විඳලා සෑහෙන කරදර විඳලා ජීවිතෙන් සමුගත්තා. එතකොට මේ අලියට පාතියට තරම් අවධානය යොමු වෙන්නේ නැහැ. ඒ සතා ඇතෙක්ින්දා ටිකක් වැඩිපුර අවධානය යොමු වුණා. මේ සතා අලියෙක්ින්දා අවධානය අඩුයි. හැබැයි අපේ සමහරක් අය කියනවා ඩොලර් ගේන හින්දා මේ සත්තු ආරක්ෂා කරගන්න. මගේ නම් මතේ ඒක නෙවෙයි. ඇත්තටම ඩොලර් ගේන හින්දා ආරක්ෂා කරගන්න ඕනේ. ඊට වඩා මේ සත්තුන්ට ජීවත් වෙන්න අයිතිය තියෙනවා. ඒකින්ද අපි ඒක සුරක්ෂිත කරන්න ඕනේ. අපිට වගේම ජීවත් වෙන්න සමහරකට අපිටත් වඩා අයිතියක් තියෙනවා මේ සත්තුන්ට. අපිට නම් පිටරටකට හරියන්න පුළුවන් මේ සත්තුන්ට එහෙම යන්න පුළුවන් කමක් නැහැ. මේ සත්තු සමහරක් වෙලාවට වෙන පළාතකටවත් යන්නේ නැහැ තමන් ඉපදිච්ච බිමේ. ඒකින්ද අපි මේ සත්තුන්ගේ නිදහස ආරක්ෂා කරලා දෙන්න ඕනේ. අද මේ විනෝද ගමනක් හරි වෙනම චාරිකාවක් හරි ආපු එකක් නෙවෙයි මේ සතා වෙනුවෙන් හඩක් නගන්න ආපු ගමනක්. එහෙනම් මම ආරාධනා කරනවා ඔයගොල්ලන්ට මේ සතා වෙනුවෙන් සහ අනිකුත් සත්තු වෙනුවෙන් පුළුවන් හඩක් නගන්න කියලා. එහෙනම් අදට මෙතනින් නතර වෙනවා. එහෙනම් තවත් දවසක හම්බ වෙනකන් හැමෝටම ආයුබෝවන් කියනවා. එහෙනම් ජය වේවා.